आय भगवान रत्तोल नव कथा विदा द्रविणी कुट सत्तर गुण मंगावा इतिंग कथा कीवल कथा वगैन दस के आदर निलनवा हेमदेम हरी हुद विधियट वेनिसा विहान हिटिय गुडक सतुटीन सारा देंडगे गमनगन इतरम कथा करनिसा विहान टेगन विश्वास तवत्ना कोल दवसक माशिव हम्बवेन हितवे कालीन दवसक हितव विधियट ड्यूटी ऑफ नगमान विहान माशी पसुपसगी का पाकिकट सारा कोहमंडवत ऑफिस टाइम के पसे हम्ब नवने निसा विहान टू माशी हम्बेन अपहसुनेन है माशी कोल्ला पीटू पसीन गिहिं कथा करदि केल्ला हरिला बेलुआ ओ विहान माशी रादिसियक नत्तं अपि टिकक कथा करमुद कोल्ला हुवे माशी एक तरह तियागन हेतुवक दैन नैति निसा शुअर विहान नगिन कायकट अपि अनगमन कथा करमु माशी कीवे कायकट नगिन सूदानम वेमिन केल्ला ए समगम आपस्सिर बेलुआ सार दन्नवा नेद मा मीट वेन बव नै एकट कमक नै मट माशी वे टिकक हम्ब वेन्न ओने හිතට හරි නැති නිසා කෙල්ල හම්බෙන්න හිතුවත් මාෂිගෙන් කොල්ලට දැනගන්න දේවල් ගොඩක් තිබුණා කොහොමටත් වැඩට ආව මුල් කාලේ මාෂි කොල්ල එක්ක හොඳින් හිටපු නිසා මාෂිගෙන් ඕන දෙයක් දැනගන්න පුළුවන් කියලා විහාන් විශ්වාස කළා මාෂි කොල්ල එක කායකට නැග්ගා මගේ බයික් එක හැබැයි විහාන් කීවේ හදිසියේ මතක් වුණා වගේ මම විහාන් ඔෆිස් එකෙන් ආපහු දාන්නම් බයික් එක ගත්ත හැකින් එතකොට माशी को लेकर निधा से कथा करने पुलवंत ने कट गया विहांड सारे एक प्रश्न या कोई इतना ने माव हम बुना खेला मेरी करानी ने गया लम्बे आपका हम बुना टमोना वे नवद माशी लासन ने ही ना होना ऐ नम सारा लंगे इतनी पायो लाव के इन्ने ऐ में दे अक ने सारा की हितरी दे के ले मामे हम कराने हरी हरी देव विहांड मना द किया नहीं इससे लम मटो वाटे सॉरी किया नौन माशी एम कटद ओया हूं कथा कर दी आव गनांगे वगे इन अट विहान की भी आवंको में दुखी एक विहान सारट भयाई एक कथा नगरी केल्ले के पारट महापुदेट विहाट तन मधिकम्मा मम पीस मम सारट भयन हरी हरी मम विश्वास कल दंग की अन्न मेचर दुरावे माशी ओडकर कॉफी एक लंगट गता एक मत ने मे मट मट माशी के दरगण देवल तीन मगेन ओह माशी ओय सारा एक तूने एक मट गुडक सदट मम सारा एक इन सदटी एक मट समार तेन तीना विसद गण बेरी नो तेरे न विहान दिन माँ पाविची गल सारा गण दन गण दे ऐ मे अग्नि मे माशी एह न मे देवल गण सारा गण के लिए महान निवराई ने विहान हुस्म कर गता एहवट उत्तर नैने द माशी हुए हिनावेन ए हिना वेतले समाचार तीन वो खेल विहान ठेतुना माशी सारा इतर मट आदर आयो मैट विहान मम गोमदे नै ओया एक सारा दिन कथा करे टेक आई विहान विहान ओ वगे वीक बा ओयाट पुलवांग तमंग आदर के ना सगन एत माशी एत मेत ने मे बबू ऑस्ट्रेलिया गमरी बस ओयाट उत्तर लभ बोरुदे वाले बा तब आने देवल हिते तिबुना विहान पाड़े हिटी हाल तेरुमक दिवे गेला माशी अत्र माया इन लंका बट विहान नहवे कथा विन तक ढारवान नै विहान मम सारा गुडक दिवल प्लान करा मम हेदम बिजनेस कर सपोर्ट करना विहान ने मीट कॉफी एक रसोई दिन बटन गत्ता ओके एह नंग पिया मुद विहान माशी हुई टीक वेलावगट पसे माशी मम की पा सारा टिकियाने पा दुख हिते माशी हिनावेला कोल्लव हक्करे सुहद चीलीव माशी लगाव सुहदट विहान के मत केट आवे सारव किसी में विनसक नतिव तेनम पा विचिकरा निकम ब्रांड के परफ्यूम किला कोल्लट हितना इतने सुहदास से नदने ने मुका खरीदे या कोल्लट दनुनाद ए मुका दिकेला होट तेरुने ने कोल्लट दनुने का हरियट अनत्र कर कलिम पेन्नपु देयक वगे माशी कोल्लव ऑफिस से गाविंदाला पिटतुना विहान बेहला हेटी बला हिटी माशीट ओहगे दुखा तीवने कोल की मून पीन रलुब हदवते नतनीसा विहान हरी बोलंद चरते अखियल के हितने के अनगम फोन कत्ते सारट को माशी वेडे मकद सार गतक मे अम तुम बलापुर हिटिया वगे हेमदेम हरी सारा कीपू माशी कोल कट करा
මාෂි සැහැල්ලුවෙන් හුස්මක් ගත්තේ තමන් හිතපු විදියට හැමදේම වෙන නිසා. ඒ සැහැල්ලුව සාරාගේ හිතටත් ඒ විදියටම දැනුණා. මේ ගෙවි යන සතිය සාරා වගේ මාෂි ගොඩක් බිසී වුණේ තමන්ගේ වැඩ එක්ක. විහාන්නම් හිටියේ තව ටික දවසකින් යන ටුවේ ගැන හිත හිත. විහාන්ට ප්‍රශාන්ව හම්බුනේ ලන්ච් රූම් එකේදී. උඹව දැක්ක කල් මචං. ඒකනේ ප්‍රශාන්. මම ඉතින් හැමදාම මහපාරින් ප්‍රශානයා. අර වැඩ කියයි මේ වැඩ කියයි විහාන් කීවේ හිනා වෙමින්. උඹ එළියට යන්නේ මැඩම් එක්කද? එහෙම යන වෙලාවලුත් තියෙනවා. අර හෝමෝන් ගේන්න යදි තනියම යන්නේ. විහාන් බය නැතුව කීවේ ඒකන ඔෆිස් එක ගියයි දන්නවා ඇති හිතලා. ඒ නැතත් සාරා ඒකන නොකිය ඉන්න කියලා කවදාවත් නොකියපු නිසා කොල්ලා ඒකන වැඩිදුර හිතුවේ නෑ. හෝමෝන් උඹ ගේනවා ප්‍රශාන් නැහුවේ පුදුමෙන් වගේ. ඕ ඇයි ප්‍රශාන්? උඹ අතේ එහෙම ගෙන්නන්නේ මොකටද? ඒක නම් දන්නේ නැහැ ප්‍රශාන් කියලා කොල්ලා ඒවත් අහනම මේ ඔබව නොකීවේ මොකක් හරි අවුලක් වගේ කියලා දැනුන නිසා. උඹ එහෙම ගේනවා නම් මම දැනගන්නම ඕනේ. මොකද මේවා වෙන්නේ මගේ යටතේ. උඹට ඒකේ නම මතකද? ප්‍රශාන් ඇහුවේ වෙන දේ තේරුම් ගන්න බැරිව. එහෙනම් මට පැටලිලා බං ඕක අමතක කළා දාපන්. මැඩම් එක එකේ වණ කරනවනේ. මම හිතන්නේ මම පැටලවගෙන. විහාන් එතනින් පිටව ගියේ තමන් අතින් අනවශ්‍ය දෙයක් කියවුන බව දැනුන නිසා. දවස් දෙකකට පස්සේ සාරා එක කොල්ල පුරුදු පරිදි ගෙදරට ආවා. සාරාද පියානෝ එක ප්ලේ කරනවා. කෙල්ලේ ඉන්නේ ගොඩක් සතුටින් කියලා විහාන්ට දැනුණා. මගේ මැනික අද ගොඩක් සතුටින් වගේ. මොකද්ද විශේෂත්වය? විහාන් ඇහුවේ කෙල්ලගේ කම්මුලක් ආදරෙන් සිපගෙන. ඇයි ඔයාට සතුට නැද්ද? අපි තව ටික දවසකින් ඕස්ට්‍රේලියා යනවා. ඔයා ඊට පස්සේ හැමදාම මගේ නේද? විහාන් කෙල්ලව තුරුළු කරගත්තා. සාරා කීවේ පියානෝ මත ඇඟිලි යවමින්. සාරා මට ඔයාගේ තාත්තගේ ෆොටෝ එකක් පෙන්නන්නකෝ. විහාන් එහෙම ඉල්ලීමක් කළේ යන්න කලින් සාරාගේ තාත්තගෙන අදහසක් ගන්න. පස්සේ පෙන්නන්නම්. සාරා කීවේ අකමැත්තෙන් වගේ. බෑ බෑ ඕනෙමයි. විහාන් කෙල්ලව වඩාගෙන කාමරේට ගිය සාරා කෑ ගහද්දී. සාරාට අකමැත්තෙන් වුණත් විහාන්ට තාත්තව පෙන්වන්න වුණා. සාරා ෆෝන් එක අතට අරන් ෆොටෝ එකක් පෙන්නුවා. සාරාටත් වඩා මාෂිගේ හුරුව තිබුණ ඔහු දිහා විහාන් බලන් හිටියා. සාරාට මාෂියක තරහා හිතුන එක සාධාරණයි. විහාන් තනිවම හිතුවා. ෆොටෝ එක දිහා බලන් හිටපු විහාන්ට දැනුනේ කොහෙදිම හරි ඔහුව දැකලා තියෙනවා කියලා. ඔයාලගේ තාත්තමට හොඳට දැකලා පුරුදුයි වගේ සාරා. විහාන් කියද්දි සාරා වෙලුවේ පය වෙලා වගේ. කවදාවත් මූනේ බයක් කියලා නාමයක් නැති සාරා බය වුණේ ෆොටෝ එක වෙනලා කරේ මෝඩකමක් කියලා හිතමින්. අපේ තාත්තා පිස්සුද විහාන්? තාත්තලා මැරිකරපු ගම රටින් ගියා කියලා මම කීවේ දවසක්. අනික අපේ අයියා ඉපදුනෙත් එහෙ. අපේ තාත්තා මේ රටින් යද්දිවා ඉපදිලත් නෑ. කෙල්ල කීවේ තරහින්. හරි හරි ඔකට කේන්ති ගන්න ඕනද? මම කීවේ දැකලා තියෙනවා කියලා ළමයා. සාරා විහාන් ගැතින් ෆෝන් එක අරගත්තේ උඳුරලා වගේ. අම්මේ මෙයාගේ ආඩම්බරේ. මමත් තව ටික දවසකින් ඕස්ට්‍රේලියාවේ තමා. එතකොට බලමුකු මැණිකගේ ලොකුකම්. කොල්ල සාරව ඇඳ මත පෙරලගෙන කිස් කරන්න ගත්තා. විහාන්ට දැනුනේ අද දවසේ සරීර සාරා හම්බෙන අවසන් දවස වගේ. කොල්ලගේ හිතට මොකක්ද නමුත් අමුත්තක් දැනෙනවා. විහාන් රිසිසේ කෙල්ලගේ පහස සොයා යන්න හිතුවේ ඒකයි. සාරාගේ දෙතොල්වල ගෙලෙහි විහාන්ගේ ආදරයේ මුසු අනුරාගී හාදු තවරද්දී සාරා හිටියේ වෙන මරමුණක. කොල්ලට රිසිසේ ඕන දෙයක් කරගන්න ඉඩ දීලා සාරා ඉහළ බලාගෙන හිටියා. කෙල්ලව රස බලලා උණුසුම් වුණ විහාන් සාරාගේ ඇඳුම් මිකින් එක ගලවන්න පටන් ගත්තා. අවසානයේ සාරාගේ නිරුවත් ලැමට දෙතොල් තියපු විහාන් කෙල්ලව කිස් කරේ විඩින් විඩේ සෙමින් හපමින්. සාරා පියවිලෝකෙට ආවේ කෙල්ලට රිදුන නිසා. හෙට මාෂිට එන්න කියලා ඩිනර් එකක් දෙන්න ඕනේ. සාරා කිව්වේ විහාන්ට සිප ගන්න පහසු වෙන ඉරියව් මාරු කරමින්. හදිසියේ කොල්ල අහන්නේ සිප ගන්න අතරතුර. ඔයාට අමතකද විහාන්? මාෂි අනිද්දාට යනවා. ඒ නිසා ඩිනර් එකක් අරේන්ජ් කරමු. විහාන් සාරා ආයෙත් කතා කරනවා. ලව් යූ සෝ මච් විහාන්. සාරා හදිසියේම කොල්ලා වැළඳගත්තේ හරියට අසරණ වෙලා වගේ. ඊළඟ කොටසින් ඉක්මනින් හමු වෙමු. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.